වචන පොතට අලුත් වචනයක්. රිලීස්. මෙන්න මේ වචනේ භාවිත කිහිපයක් ගැන තමයි අද පාඩම. Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. මේකේ එක තේරුමක් තමයි නිදහස් කරනවා කියන එක. රිලීස්, රිලීස්ඩ්, රිලීස්ඩ්. ක්‍රියාපදයේ මූලික ස්වරූපය වෙන්නේ රිලීස්. අගට d එකක් එකතු වෙලා රිලීස්ඩ් කියලා හැදෙනවා past tense එක. ඒ වගේම රිලීස්ඩ් කියලාම තමයි past participle එක භාවිත වෙන්නේ. Ranjan was released from prison. රංජන්ව හිරෙන් නිදහස් කර ඇත. He was released on bail. ඔහුව අපමත නිදහස් කර ඇත. යම් උපකරණයක හෝ කොටසක සවි කර ඇති යමක් නිදහසේ චලනය වීමට සැලැස්වීමකුත් අපිට මේ වචනේ යොදාගෙන ප්‍රකාශ කරන්න පුළුවන්. He released the handbrake. එයා handbrake එක නිදහස් කළා. මිසයිලයක් හෝ බෝම්බයක් වගේ දෙයක් අතහරිනවටත් මේක යූස් කරන්න පුළුවන්. The plane released its bombs. යානය එහි බෝම්බ නිදහස් කළා. නැත්නම් යානයේ එහි බෝම්බ ටික අතෑරියා. යම් දෙයක් ගලාගෙන යාමට හෝ නිදහස් කරනවා නැත්නම් නිකුත් කරනවා වගේ අදහසක් ප්‍රකාශ කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ අවස්ථාවකදී coal power station release sulphur dioxide into the atmosphere. ගල්අඟුරු බලාගාරය පරිසරයට සල්ෆර් ඩයොක්සයිඩ් නිකුත් කරනවා නැත්නම් මුදා හරිනවා. මහ ජනතාවට බැලීමට හෝ භාවිත කිරීමට හැකි පරිදි නිකුත් කිරීමක් වුණත් මේ විදිහට ප්‍රකාශ කරන්න පුළුවන්. Police have released a picture of the robber. පොලිසිය මංකොල්ලකරුගේ ඡායාරූපයක් නිකුත් කර ඇත. නැත්නම් මුදා හැර ඇත. මේ කතා කරේ මේ රිලීස් කියන එකේ මූලික භාවිත කිහිපයක් ගැන. ඔයාලට මේ පාඩම ගැන දැනෙන අදහසත් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.